Hello everyone. ඔන්න මම අදත් ආවා රසම රස රෙසිපි එකක් අරගෙන. මුලින්ම මගේ channel එකට ඔයාලා ආදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ meatballs spaghetti එකක්. මෙතන meatballs තුයි spaghetti තියෙනවා නම් ඉක්මනින්ම හදාගන්න පුළුවන්. එහෙනම් ඉක්මනින්ම යමුකෝ. මේ spaghetti එක හදන්න ඕන කරන සුදු ලුණු වගේ මේ හැම දෙයක්ම මම මුලින්ම කපාගෙන තියාගත්තා. ඉතින් එන්නකෝ. මුලින්ම මම වතුර ටිකක් ලිපේ තියලා ඒක හොඳට නටනකොට ස්පැගටි ටික දාගත්තා. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. මම මේ හදන්නේ එක්කෙනෙකුට කන්න පුළුවන් ප්‍රමාණය තමයි. හැබැයි එක්කෙනෙකුට කිව්වට මේක හදනකොට දෙන්නෙකුටත් වඩා වැඩි වුණා. ස්පැගටි කියන්නේ ඉතාලියන් කෑම එකක්. ඒ වුණාට ඒක අපි අපේ රසට හදාගමු. ස්පැගටි හදන එක රෙසිපීස් තියෙනවා. චිකන් වගේම ටූනා පාවිච්චි කරලා මේක හදනවා. ඒ හැම ක්‍රමයක්ම රසයි. ගෙදර තියෙන දේවල් පාවිච්චි කරලා අපිට ආස විදියට රස රෙසිපීස් හදාගන්න පුළුවන්. ඇත්තටම මම හිතුවටත් වඩා වෙලාවක් ගියා මේක තැම්බෙන්න. මට පස්සේ තමයි තේරුනේ මම පියන වහලා තැම්බුවා නම් මීට කලින් මට ඒක තම්බ ගන්න තිබුණේ කියලා. පෙනුමෙන් තැම්බිලා වගේ පෙනුනට ඇත්තට මේක තාම හොඳට තැම්බිලා නැහැ. මේක හොඳට වහලා තැම්බුවා නම් මීට කලින් තැම්බිලා නේද? දැන් නම් තැම්බිලා වගේ. අපි මේක පෙරාගමු. මේක පෙරාගනිද්දී මේක ඉතුරු වෙන වතුර ටික අපි තියාගන්න ඕන. මොකද ඒකත් අපිට ඉස්සරහට ඕන වෙනවා. වලඳක් ලිපේ තියලා ඒකට බටර් ටිකක් දාගන්නවා. මේකට ඔයාලට ඔලිව් ඔයිල් පාවිච්චි කරන්න පුළුවන්. මම අද මගේ ළඟ ඔලිව් ඔයිල් තිබුණේ නැති නිසා බටර් පාවිච්චි කරේ. ඔලිව් ඔයිල් දැම්මමත් රසයි. දැන් මේක රත් වෙද්දී meatballs ටික දාගන්න එකට. ඊට පස්සේ ඒක හොඳින් වැදෙන්න දෙන්න. මේක දෙපැත්ත පෙරලා හොඳට වැදෙන්න දුන්නා. දැන් නම් මේක ගානට වැදිලා. දැන් මම මේ ටික අයින් කරගන්නවා. ඉතුරු වෙච්ච තෙල් ටිකෙන්ම මම ලුණු ටික බැද ගන්න තමයි හදන්නේ. බැද ගන්න කිව්වට ඒක කර වෙනකම් බදින්න හොඳ නැහැ. සාමාන්‍යයෙන් පොඩ්ඩක් රත් වෙනකම් වගේ තමයි බදින්න ඕන. ඒ කියන්නේ ඒක කර වුණොත් ඒකේ රස නැති වෙනවා. ඒක බදිනකොට අපිට හැන්දට ගනට වගේ අහුවෙනවනේ. අන්න ඒ ප්‍රමාණය වෙනකන් තමයි අපි බැද ගන්න ඕන. ඊට පස්සේ මම ලොකු ලුණුත් කපාගෙන ඒ ටිකක් දාගත්තා. මේ ලුණු දෙකම මම කපාගත්තේ චූටි කොටු හැඩයට. එතකොට තමයි ඒකේ රස වැඩි වෙන්නේ. දැන් ඒකමන්ට කර වෙන්න කලින් ඒකට මම රම්ප කරපිංචත් එකතු කරගත්තා. දැන් අපිට අවශ්‍ය ඕන දෙයක් ඇඩ් කරගන්න පුළුවන්. තමන්ගේ රස අනුව ඕන දෙයක් ඇඩ් කරගන්න පුළුවන්. ගම්මිරිස්, මිරිස් ඒ වගේ දේවල් ඔයාලට දාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේකට පාවිච්චි කරන්නේ තක්කාලි පේස්ට් එක. මගේ ළඟ තක්කාලි පේස්ට් එක නැති නිසා මම පාවිච්චි කරන්නේ තක්කාලි සෝස් එකද. ඉතින් මම ඒකට තක්කාලි සෝස් ටික දාලා මට රස අනුව ගම්මිරිස්, මිරිස් ඒ දේවල් මම දාගත්තා. මගේ රස අනුව තමයි මම මේ දේවල් එකතු කරගත්තේ. ඔයාලා කැමති නම් ගොඩක් රසට සැරට ඔයාලට පුළුවන්
ඔයාලට අවශ්‍ය රසට අවශ්‍ය දේවල් එකතු කරගන්න. ඉතින් මම මේකට දැන් meatballs ටිකත් එකතු කරා. ස්පැගටි වතුර ටික තියෙනවනේ, ඒ ටිකත් මේකට එකතු කරා. නැත්තම් අපිට වතුර කෝප්පයක් විතර දාගන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් මම මේක දාගත්තා ඒකේ අර උකු ගතිය තියෙනවනේ, ඒ නිසා මේක හොඳට උකුවට එතකොට එනවා. ඒ නිසා දැන් මේක විනාඩි 2ක් විතර මද ගින්නේ පැහෙන්න දෙන්න ඕන. මේ වෙලාවේ ඔයාලගේ රසට හරියන ලුණු තියෙනවද කියලා බලන්න. meatballs වලත් ලුණු තියෙනවනේ, ඒ වගේම සෝස් වලත් ලුණු තියෙනවා. ඒ නිසා මම මේ වෙලාවේ ලුණු එකතු කරේ නැහැ. මොකද මම ස්පැගටි වලටත් ලුණු එකතු කරානේ. ඔයාලත් රස බලලා ලුණු ප්‍රමාණය අවශ්‍ය විදියට දාගන්න. ඉතින් දැන් මම මේකට ස්පැගටි ටික එකතු කරනවා. එකතු කරලා හොඳින් කවලම් කරගන්න ඕන. ඒ වගේම මම මේකට සෝයා සෝස් චුට්ටකුත් එකතු කරා. මේක හොඳින් කවලම් කරලා විනාඩියක් විතර මේක ලිපේ තියෙන්න දීලා බාගන්න. මේ වෙලාවේ නම් හරිම සුවඳයි. ඇත්තටම ගොඩක් සුවඳයි. ඇත්තටම මේකේන සුවඳයි රසයි දෙකම බැලුවම කඩේ කෑම එකකට වඩා රසයි. ඔයාලා try කරලා බලන්නකෝ. බලලා මට රස කියන්න. මේ meatballs පැකටි එක නම් පුදුම රසක් තියෙනවා. මේ වෙලාවේ මාව subscribe කරලා ඉන්න හැමෝටම මම ස්තුතියි. ඒ වගේම මේ වීඩියෝ එක බලන හැමෝම මාව subscribe කරගෙන යන්න.